පපුවට දැනේ මෑණියෝ පෙරමුණේ මෙතනදී සිටිනවනේ මට අවසරයි යට දොළ මුළු රට දන්නා හිල්දා මං ගැන කවි මඩුව කීමේය මෙහි ජයනන් වන ඔබ නම පිළිගාමි තුටුවෙනු පින්ගෙන අරඹමුවේ නම් කවුරස බින්දන අරඹමු එනම් කවි රස බින්දන හිටිවන අහන්නට මෙතනදී බාධක අතොත් ආශාය වලකාය වැටවර තුනොත් සැක නැහැ මගේ මොලකාය පිවිසෙයි මෙතන දන්යල කවි බලකාය අගේ කොට මහා කවි පිරිස කැඳවා ඇත සභාවට සතුටක් ලබන විට පෙන්වා හිනාකට ආශා කවි අහයි අද පිසියේ සිට මෑණියෝ කියන ලද කවි ටික ඇසුවාම ආසිරි බතුම දෙන්නෙමි අය සඳහාම දිගුකල් දිනෙන විට මම නොවරදවාම තව කවි කියනු මන අම්මේ හැමදාම මේ කවි මඩුව දැන් දළුවම පළබරය කාටත් පුදන්නේ ජාතියේ වර සරය බන්දුල තියන්නේ පළවැනි වෙඩි මුරය වැඩ ටික අරඹනවා දෙනු මන අවසරය එක් සතල් වෙලා කවි කිවිදියෝ එකට බැඳී සැකයක් නොමැත හැමදා අප අතර ඉඳී මට හරිලා
කවියෙන්ම අරබෙයි අද කවි මඩුව යන යම තනම එකමාවත ගමන් කළා සිටියේ නොමැද මේ උදවිය නිකන් බලා බන්දුල ඉන්නේ නැහැ මෙතනදී වහන් වෙලා කවි කිවිදියෝ දැන් දෙන්නම් හඳුන්වලා ගිය තනවල නන්වන්නේ අමුතුම මිහිරියක්ය අයගේ කවි අහුවම නම් මට පෙනෙන්නේ ඉදිරියක්ය රේණුකා මගේ සොයුරියක්ය හයේ හතරේ ගැහැණියක්ය රේණුකා මගේ සොයුරියක්ය හයේ හතරේ ගැහැණියක්ය සුමුදු මල්ලි කවි කියන්නේ හැමදාමත් අත ඉමිහිර ඒ කවි ඇහුවහම ඉතින් මාත් යනවා අද සුරපුර එන්නකෝ මෙතනට සුමිතුර ගැහණු එක්කමයි වැඩිපුර එනුමන මෙතනට සුමිතුර ගැහණු එක්කමයි වැඩිපුර රම්මලතා මහ කිවිවරියකි මාගේ රට දන්නා හැමදාමත් පනවාගේ බන්දුලගේ ළඟ උන්නා බලමුද දැන් ඇයගෙන්න වැරදුනහොත් කට කන්නා බලමුද දැන් ඇයගෙන්න වැරදුනහොත් කට කන්නා අනුචා කිවිඳිය අපගේ ලස්සන කිවිවරිය ඇයයි මොනවා පවසයිසා ගැන කියන්නේ හොඳ කාරණාව එයා තමයි නිව්වේ ඉතින් මගේ පපුවේ වේදනාව ඇයට කරමි යෝජනාව ඇයයි මගේ වාසනාව ඇයට කරමි යෝජනාව ඉටු කරන්න කාරණාව රාණී ගල හිටියාවගේ හඬ ඇහුවම සතුට නැගේ කවි මඩුවට එන්න ඕන දැන් පවතින මිහිර දිගේ පැමිණීමත් බොහොම අගේ සලකමි මගේ මවට වගේ පැමිණීමත් බොහොම අගේ සලකමි මගේ මවට වගේ තිලිනි ඔයා අද තිලිනි අපේ කිවිඳියක්ය දැන්නම් වැඩ අවදානම් මගේ නෝනා කරගන්නව කොණ්ඩේ වවලා තිබුණානම් අයට කැමති ඇතමානම් ගෙනියන්නට සූදානම් අයට කැමති වෙයිමානම් ගෙනියන්නට සූදානම් විමල් කිවිඳු මහ කවියකි දැන් පොඩ්ඩක් hina වෙන්න පහවුනා කැඳවන්නට බන්දුලහට සමා වෙන්න කවියකි ඔහු රසේ දන්න කවි කියපන් එපා වෙන්න කවියකි ඔහු රසේ දන්න කවි කියපන් එපා වෙන්න කවු
එහෙමනම් කවියන් පෙරනරට කවිමෑණියනි පෙරමුණගෙන සිටින ලද ස්වර්ණා ප්‍රදීපානාමය අසෙන සඳ අයදත් නැකිය ගලපන්නට හතර පද සංසුල් ගමන් අත මෙතැනට වඩිනවද එයුමලාදිමි සිදුවියමේ වැඩමන්න සිතුනි කවි කරමි හද මත සතුටින් නමදිමි බුදු පියේ පිටක් ලැබ දෙන්න සරසවි වාරය ලැබ ගමි පද ගලපන්න ස්වර්ණ ප්‍රදීපානම පිරු මානදම මහා පරිවාරක් දැක ඉම ඉර මවමි මම බොහෝ දෙන කියන කවි ඇසුවෙමි අසම සම පිබිදෙනු නිසැකවම සිතනෙමි සමගෙලම කොතරම් රසවත්ද ඒ මෑණියගේ හඬ බන්දුල කිසි දිනක නොදාමයි මෙතන ලෙඩ ආසිරි පතමි මෙහි අදහස නොකොට කඩ හොරනෙදී ඇහෙන විට කවි ඉමිහිර මේමයි යුතුයකම කරන එක කාගෙත් වගකීමයි රත්නෙට තිබෙන්නේ කොතැනත් ඉවසීමයි අදහස කියනු මැන අරයුම දෙමි මේමයි කන්දය ගම ඇති සිරිපද සිසිල වැටි විමල් රත්න සිරි මම වෙමි ලැබි සරසවි කොමල නටි දන්නේ නැති මුත් හරියට හිතිවන කවි කියන හැටි අපගේ මේ සුවද හමුව දිගු කලකට මතක හිටි මෙත් මූර්ති සමිදානං සලසන විට රැකවරණය
උණ ගම්පුර අද ගැසුනේ හෙළ සාහිත කවි තොරණය ආසා කිවිදි රීසියේ සිට පළඳනුයේ තුටු බරණය එහින්දම ඔබ වැටුනේ ඇය ජන්මය ලද හොරණය හොඳ නෑ මෙහිදී වැඩ කටයුතු පමා කර හිතවත් විමල් ඇත්තේ දැන් අතේ දුර පිළිතුර දෙන්න කවි සිතුවිලි වගා කර ඇයි ඔයි තරම් අයියේ උඹේ කටේ සැර මම බය උනේමි මුල සුන දුන් බසේ අසා අවතර ගනිමි සංගරුවනින් රසේ නිසා ආවෙමි ඊයේ සමසම වැඩ ඉසේ ගසා කට සැරවුනේ උදයට බත් නොකෑ නිසා හොඳ නෑ මෙතනදී වැඩි දුර යාමට යුතුයකම උටත් ආසිරි දීමට රාණි කිවිදිය හැක කැඳවීමට කියන්න කවියක් මෙතනදී සාමෙට කියන්න කවියක් මෙතනදී සාමෙට සීතල තුලං යන විට දස අතට හමා මාද තුලේ රස හැඟුමන් නොවේන නිමා මේ මොහොතේදී බැති බර බව පෙරට යොමා මහා සංගරුවන නම දින්නෙමි සිරස නමා පෙර දින හවස ආවෙමි දුර ගෙවාගෙන සෙනෙහස සතුට රඳවාගෙන හදේ කොන මෙලෙසට කියමි ඔබ සමමුව බලාගෙන අද සිට කරගනිමි මේ ගම නවාතන කවි දෙකකටයි මෙහි ඉඩ කඩ දිය යුත්තේ රාණියයි තුති මල් දෙමි හිත ගත්තේ
අද දින යෙදුණු වැඩ කටයුතු ඉවත දමා ආවෙමි හොරණ කවි මඩුවට නොකර පමා සපැමිණි ඔබ වෙතට අද දින දෙනෙත යොමා මහා සංගරුවන වඳින්නෙමි මම සිරස නමා විජුවක් තරම්වත් සැකයක් නැති පුණු පුරණ සෙයක් නැති නිතරම පරමාණු කරලිය සැමදා කරලියක ඔපවත් කළ මුණු අද කවි මඩුව සරසයි කිවිඳිය රේණු රේණුට තියෙනවා උපරිම සැලකිල්ල ඒකයි ලබන්නේ අන්තිම සැනසිල්ල රම්‍ය ලතා ගුරුගේ තවමත් කෙල්ල මෙතනදී ඔලවනවා ඒ බෙලි කටු මල්ල විදුරු රටට හෙල නෙත කඳුළු බිඳු මේ වැනි මේවරක් කරනට සුවය යෙදු ආශා කිවිදියගේ අම්මේ ඇයව හැදු මේ කල පිනින් මතු දින ඔබ වෙනවා බුදු ඇට කවි කැලක් පැමිණිලා රට වටේය අද හිටිවලින් එකිනෙකා හා ගැටේය රම්‍යා කවිලොවේදී මිනි කැටේය මගේ ගම උඩුව මේ අල්ලපු වැටේය කිවිඳියකි අපහා ගැටේ පුරසාරං කිව්වේ මේ මුළු රටේ කුරුවිට මල්ලිකා යන මගේ පිටේ අගේ කවියකින් ඔක්කොම බිම වැටේ මල්ලිකා කුරුවිට කීවම දනී රට තොට බිය නොවෙමි සටනට මමත් කැමති
හොරනට මහා යන ගඟ අදත් රස කෙරේ අහුනත එයා මෙහිදී කියපු විස්තරේ මේවා යන්න කලින් හෙටත් පත්තරේ මට නම් එපා අද මේ පරණ ටැක්ටරේ කවි කරලියේ පසු උනේ හැම දින ගාලෙත් විටකදී නැති වුණා ඒ හින්දා සීලෙත් මතකට නැගෙනවා දැන් කලි යුග කාලෙත් ඔබ හට අවදි වෙයි උඩ චක්කර මාලෙත් මකියා තමයි කවි ලෝකයේ දුටු තරිඳු පැටලීමක් නොමැත මින් මන්දට කිසිදු මොහු දන්නවා හරබර ලෙසටම බිරිඳු කනවා බලමු චුට්ටක් කනවා බලමු රොචාල් කලුතර කිවිඳු සිවුර මත පුදසුන මෙම කවි සබයේ සරදුන සිතුවිලිය හද මන මාර බඩුවක් අපගේ මුලතුන ආශාගේ අම්මගේද සවනත පියන් ඇරේ සතුටින් ඉදිනු ඇය ඒ ආසියන්තරේ ආසද සතුටු වෙයි පැතුමකි මෙතින් කරේ වැජබේ සදාකල් අප ජාතියන්තරේ කවි බණ තාලෙට මෙතනදී ගෙන දුන්නා රසපද මූලාසනයට කිව්වේ මල්ලියේ හුඹ මොනවද තනයක් විමසන්න ඕන ඒ කවිවල රසවිඳ මල්ලියේ උඹ පසුගිය කල මහාන වෙලා හිටියද රසයක් දෙන්න අවැසිය කවියකින් වත් මුලසුන වෙයිද මන්දා දෙසවනින් රත් නොම වෙන්නට පතමින් ඔබටද දුකින් පත් පුරණෙමි මානදම් තව සතියකින් වත්
මෙතනදී වදිමු යුද කිවිඳිය බුලක් සිංහල සිට පැමිණි අද තිලිනිය ඔයා හොඳ කවියක් කියනවද සදහම තුලින් කර කර මිහි මත වරුණ ලැබගෙන සරදෙමින් සිරිසර සවිවරණ සිතුවිලි ගෙනෙන්නෙමි මගේ හද තුල දරන පාවැද වැටෙන්නෙමි දෙක මහා සංගරුවන පිට රට ඉඳන් කවි මඩුවක් කරන මෙහි කිවිඳිය ආශාසන සෙනවලු ඉඳලා එහි පිරිවර හොරණ මුණ ගම්පුර ගමට බහි අද දින දෙවන්නේමි තිලිනිද අමෝද වෙහි නිගේ කවිවලින් මිහිරි රස බේරේ අයටත් කරන්නට නැකිද මට තේරේ අනුසායන්නේ කවදත් මං යන පාරේ දක්වමු එහෙමනම් අත්පුඩි උපහාරේ ඉපදුනි කෙල් ඕවිටි ගම රුවන්පුරේ අනුසානමින් මගේ නාමය රසින් පිරේ අද දින පළමු වරටයි මෙහි ගමන් කරේ සමිඳුට වඳිමි දන නමමින් හිමින් සැරේ රස බර ලෙසින් කවි සිව් පද ගැලපීම පොඩි කල සිතන් කුරුවකි මට හැමදාම ආසා කිවිඳී ඇත අප ළඟ දින සෑම දීගා යුස පාතමි ලබනට සැනසීම රසය කිගෙනෙන ලද ඉමිහිරි පද රන්දා කවිලොව ඔබට නොමැවෙයි කිසි විට නින්දා කවියක් කියන්නට සිතුනිය දුටු හන්දා
කවුරුටත් මට නම් ඇත්තේ මේ ගැන පොඩිම දුකක් කෝකත් එලි පිටම කිව්වා නම් ඒක එකක් මේක පුතේ මගේ ඔළුවත් ලොකුම එකක් ආමෙහි උන්නේ කවි පද රස විඳ විඳය තිබුණත් බන්දුලගේ පොඩි පොඩි ඇදය අම්මා අපේ ඇවිදින්නේ කිව් පදය ඔක්කොම කවිවලට වැඩියෙන් එය හොඳ පොඩ්ඩක් පහදලා දෙන්න එකටම දැන් පවසාවි කවි කිවිදියන් හට අඩු නැති රස දේවි ඉන්නේ මමත් අම්මේ කවියට පේවි හෙලිකොප්ටරේකින් හරි දුව පැමිණේවි වැඩසටහන කරලා කියලා කියන්නේ ප්‍රෝග්‍රෑම් එක. කියන්න පොඩ්ඩක් විමසන්න. බාධා කළේ නැගමේ අය මුලාසුනට දෙපළම ගෙනාවේ කවුරුත් නිසි තැනට ඒකට ඉඩක් දෙන්නට නොවැකිය දැනට නැහැලියක් වූයේ අපේ අරමුණට දැන් කවි කිවිදියෝ පිළිබඳ තව දුරටත් විමසමු මීවදයෙන් පැණි බේරේ දැන් එමිහිට එය බොමු පැමිණ සිටින මේ ඔක්කොම තව දුරටත් සනසමු එහෙනම් දැන් මුල් දෙපළට සංවාදයට ඉඩ දෙමු අද මේ කවි මාඩුවම තව පුබුදයි සුමුදුයි තිලිනි ඉමිහිර විහිදයි ඒ දෙල්ලාගෙම අදහස් විවිධයි කඳවා බලමුකෝ සැමියයි බිරිඳයි කඳවා බලමුකෝ සැමියයි බිරිඳයි සිරිසර සවිය සනසමි බැඳ කවි මාල කවි කම තිබෙන සමටම කරනිමි ආල මෙම සංවාදේ අරඹමි රැකගෙන සීල කලුතර තිලිනිගිම අද ඔය ලෙස කෝල සුදු පරවියන්
මදකේතියේ කළුතර සුමුදුමය ඇවිදින් රැඳුනේ ලයේ බල බල ගියේ පස්සෙන් ඇවිදින තාලේ සුල මුල සොයා තව මත් සිත එම කාලේ තිබුණත් උනිය නමතක එදවස සීලේ එල්ලුනේ මගේ කරේ උර චක්‍ර මාලේ මෙව්වා මගේ ලොව තුල මොහු ඉරත් හඳත් පතිනිය වෙලා දැන් ගෙවිලා ගොසිනි කලත් දුක සැප දෙකම මේ ඔක්කොම සමව ගියත් යන්නට හිතක් නැහැ දැන් අතහැරලා මලත් අමතක නොවන සිතෝ වෙලේ යලි උපාන්දන පෙම්ලොව සිනගෙන යමු දුර තවත් දැන මදෙසමෙන් ඔය ලෙසට තව තව මුවත් දෙන මරුණත් නොයන නෙය අවතාරයක් වෙන නොසිතුව විලස ගිනිවත් විය අපේ ලොවත් මත් පෙන් බිඳක් සිප ගත් තනෙ නුඹේ මුවත් මහා දුක් කඳක් විඳවන වනේ පුතත් මමත් වාවලු නොහැක දැන් නිරතුරු තෙමෙයි දෙනෙත් දෙනෙතට කඳුළු පුරවාගෙන හඬන විට සිත තුළ නිදහසක් නොමැවෙයි එවිට මට මිනිසුන් බලාගෙන සිටිනවා හතර වට තව කෑ ගැහුවොතින් හකට දෙනවා තොට මේ සිරියහන සුවයක් නැහැ දැනේ තනි කඳුලයි දුකයි මගේ දිවියම වෙලා ගනී ගැහුවත් කමක් නෑ පෙම්බර ස්වාමිනී තවමත් මගේ හිත ඔබ වෙත දයාවෙනි ඇවිලෙන නමුදු බීමෙන් දුක්ගිනි කන්ද වේවිද ලොව
පවසනු මැනවි ඔබ මේ ටික විගහටම යලිනු සිතක් නොමැතිද හිමි අප වෙතම මෙතරම් ඕම දුක් දුන්නොත් නුඹ මටම ගිරවිය ඔබේ ගොළු වෙන්නෙමි සදහටම ගිරවිය මැරෙනවලු අද දින සදහටම කම්පා වෙලා ඇත එකෙන් මුළු රටම මං ආදරේ සුදු නංගිට හැම විටම දැන් ආදරය කරපන් මෙහි පිට පිටම සුසුමක සුවයසේ සෙනෙහස හදට දැනේ යහළුවෝත හරිමි දිවියට කෙරුව විනේ පවසමි මෙලෙස හත් ලැබී මොනොහුම ලබැඳී සෙනේ මත් බැංග පාදුරුලට උඹ ගනිමි පනේ හමු වූවා පෙර පිනකට රම්මලතා ගමි තැනකට රාණියෙක් කලව් කරනවා අද දවසේදී එක මලකට කඳ මගේ පෙම් පිළ වස්තුවේ කියා උන්නෙත් හැමදාම අත සෙනෙහසක් තියා දැන් මහ දුකක් ඇත මගේ හද කොනේ තියා සුන්විය පැතුම් සුමනේ හරි වෙනස් එයා ඉතෝ අද මැණික් පුරයෙන් ලද නිලක් තී පැලි වැඩිරියක් මේ පැත්තෙන් විරින්ති සත් සමුදුර වගේ පෙම් ගඟ කැලැන්ති සුමනට මමලු කොට වැඩියෙන් රුවන්ති මත අගගෙන දුන්නෙත් මතමයි පඩිය සෙනෙහස තියනවා වෙනදාටත් වැඩිය මෙය මම කියන්නෙමි පෙරදමගෙන අදිය මොන මඟුලටද සුමනට මේ කටු බොඩිය ඇවිදින් මෙතන පාරව
නෙමි දිනකදී මලත් මිත සුමනට බොට වැඩිය මා වෙත හිතක් ඇත සුමනේ මගේ රන් කඳ මගේ පන වැනිය තෙනෙහත ආදරය නොඅඩුව ගෙන දුනිය යලි මම කියන්නෙමි මේ කරුණ තකහනිය දුටුවත් නිරිකිතයි ඇවිදින මලමිනිය හෙල හෙල අපේ බෙමක පිළිබඳව කරගෙන සිත පාරා ඇඬුවට මෙතන හෙල හෙල කඳු ලැලි දාරා ආවට පලක් නැත බොගේ කඩව ආවට පලක් නැත බොගේ කඳ බඩ මෝරා සුමනේ ඉන්නවා මම දැන්ගෙන තෝරා හැම මාසෙකම මට තාරිත් ගෙන දිදී සුමනේ ළඟින් නිද පෙම්ලොව තොරන් බඳී සම්යා මැදට පැන දෙන්නට කරයි හදී පුවල්ලෙන් දැනුවත් මගේ හිතට පඳී මුසපත් උනත් රාණිගේ සිත් සතන් නෙම මම වෙයි දිගට මත් සුමනෙම පතන්නෙම ඉවසන්නින්නේ කොහොමද තව ඉතින් මම ඔහුට දෙනේ දෙමි හදවත පිරෙන්නම පවතයි කරුණු අද මෙතනදී එකින් එක පෙන්වයි හතරතර මායම නොවෙන් සැක මෙය ඇදුවාම ඇය නවති කලන්තක සුමනේ ලීව මත ගොඩ බඳ ඉඩම් ටික නරේනායක හොඳයි ඒකට මොකෝ බයක් නුඹටත් පේනවද සුමනගේ විශේෂයක් අපේ පෙම වගේ සමකෝණී ත්‍රිකෝණයක් මුළුවල තනිව ඉන්නවා මිස නොවේ දෙයක් වැනි වදන් මේ සබ මැද දුන්නාම මානෙතුවකට දැන් කඳුලලි ගෙන්නාම නියමම කියමි සෙනෙහස හදරන්දාම සුමනේ ළඟ ඉදිමුමින් මතු දෙන්නාම ඔය මිරි ගුවදෙසට මම පෙර කලක් දියූ දැන් නම් හිතෙනවා මේ දෙන්නමත්
මොනවා කරන්නද මෙම අදීතන් එම මගියාටත් ලවුලු දැන් හතුරුයි වීම අර බාපන් අන්ගේ බං එතගෙයි කෑම දුර දිග යන්නේ දැන් ඒ සටනයි නවත්වන්න පුළුවන් මට පමණයි ඊළඟ සටනට යෙදුවේ සවනයි කළු එතනයි එන්නේ සුදු එතනයි කළු එතනයි එන්නේ සුදු එතනයි අනුචා පිළිබඳව අත්තේ එකවරය කුරුවිට මල්ලිකාගෙන්මයි කරදරය සම්වාදයක් අරබන එක හිත කරය අකුපොල සමෘදී නංවමු හර සරය නම්වන සිනාබර රස කලින් යෙන්නේවි ගව්වන බඹර කැලමා වසගෙට ඒවි පෙන්වන සිනාවත විලසට සඳසාවි සුදු එතනාමයි හොරනට සිරියාවි බැන්දට වැටුණා වාගේ පුන් සමෙපාන මාදුතුවාම බිය වෙනවලු කොළු රෑන යාගති වලින් කිසි අඩුවක් හිමනේන කළු එතනාමයි රස සිව්පදගෙන දිරිමත් කරන්නට ගැමි ජීවිතය ගොවි කවුරුත් පහේ අගයතිමා කියන කවි දෙවටේ කිව්වට ඔයා අද බොරු පස් රසය තියා හැම හඳුනාවි මැය බොරු කාපිය කියා දනකට යමක් නොදෙනා අර මුනම තියා යහපත් වැඩක් දුටුවොත් මග හරිතීමයා කුඹුකේ ළඟට යන මාවත ඔස්සේ
කිසි ලෙස දෙන්නට ආදර මල් වැස්සේ බඳු අයියාවරුවේ මං පස්සේ ඒ බවදනි නොබ අඳුනන සියලු දෙනා මම නෑ කෙනෙකු වෙත රසබර සීන තනා ඉන්නෙමි හැමගේ අතවත් නිරතුරුව දිනා එනිසා මගේ නම ඉහළට ජනිත වුණා සිටියන් දෙනෙද පෙනෙනා අය මෙමාගේ රටේ දුරු රට ඉන්න අය ඔබෙනෙත් තුලම ගැටේ පෙන්වා දිලෙන ඇති මිනිපුර මැණික කැටේ ඒකයි එන්නේ ඔක්කොම සුදු වේතනා වටේ මුලසුන ඉඳගෙන රස පද නෙක අයුරින් ගොතනා මේ පිරිවර වැඩි දුර අද කවිය ගැනම හිතලා ඉෂ්ට වේවා අම්මපා ඔය පැතුමක් ඔබ පතනා හෙට අනිදා වැලි විටියේ එන්නේ මිසුදු වෙතනා උපාසිකාවකි උපාසිකාවක් උන විට රේණුකාද අද විමල් කිමිදු මුදලාලිට පන පොවනාලෙද කවි සටනක් සිදු කරන්න අරයුම දෙන සඳ ජෝඩුව පිළිගන්නට දැන් අත්පුඩි දෙනවද නැගිටින පාන්දර ගතියක් නැති මෑලි ණය ගන්නට ගියත් මට නොනගන සෝලි අපගේ ගමේ දෙයියා වැනි මුදලාලි මොකදෝ තවම වාගෙන ඔය දොර නෑලි අඩියක් ගැව්ව ඊයේ කුමකටද මුසා වැඩිපුර නිදාගත්තාද පොය නිසා දැන් ඇරුණෙත් නුඹගේ ඔය දෙදුම අසා
එන්නම් සුවඳ පුරක් බුදුගේ ගසා පෙනෙනට නැති නිසා කිසිවෙකු පෙනෙන දුර සිතකින් දරාගෙන ඉන්නේ ලොකුම බර ගමනක් යන අදහස කියත්තේ බොහෝම තිර අරිනවදෝ කියනු මෙන මුදලාලි දොර ඊයත් හවස උඹ යන විට කඩයේ සිට සැකයක් සිටිතේ වන්තේ කොළුවේ කුට කිව්වානුම් පදයක් කන ළඟට කොට ජීවත් වෙන්න බැරි වෙයි මෙම ගමේ මට වීසී සිටන් ආශා ගම ඇවිදිල්ලා ගැමියන් සියලු දෙන යයි ඉව අල්ලා ගන්නට මමත් ඉන්නේ ණයකද ඉල්ලා ඒ ගැන කියා නොම යනු ඔබ ගම පෙල්ලා ඊනෙන් දැකලවාගේ ඇගේ අවතාරේ අම්මට ලියුම් එන්නෙත් තව මගේ බාරේ හොරගල් අහුලනවා වී නැති මහපාරේ බොරුවෙන් අපාගත වන බව නම් තේරේ මොකටද කකා මුදලාලි තව කාලේ කෙරුවට වැඩක් නැහැ අපි මෙතනදී ආලේ කැඩෙනා හැඩයි දැන් ඔය මගේ සීලේ පෙරලන්නට එපා මට ඒ වගේ බෝලේ ඊයත් කෙරුවා මම නං මේ පිට සීනි තව දේවල් වලින් වැඩියෙන් මට හානි ලැබරිය අරන් එනවා ඇත මග දෝනි මග වැවෙන්නේවත් නෑ මෙම ගෑණි කපටිය වගේ හොරගල් අහුලන ගානයි උදේ හොඳ නැති නමුත් උදේ හවසට මානයි හෙට දින දකින්නෙත් ඔබ හොඳ හීනයි ආදරයක් හිතේ අද නම් නැති ගානයි මොකටද මේ මල සමයම නාති පන්සිල් නොවේ තුන් සිල් ගන්නේ මේකි වැඩිපුර ලම්මුණුත් පසු දින මලගේකි සමිඳුනි බාඳුරා හැඳිනිය යුතු දෙකි කවිපේනි අය වෙන්නට හදනවාලු මේ මොහොතේදී මනමාලි ධම්මට කිසි වැඩක් නැරනේ අද මෙහි එක කැලි කඩේ වහලා ගෙදර ගියා අපේ විමල් මුදලාලි කවි සංවාද
සැවොම මෙහි දෙඩුව මමයි කවි මඩු එම බඩුව ඉටිවන රස දිදී නිරතුරු ළඟ ඉදී කවි රසය පොදි බඳී අනේ රස කවි කීවා මට මදි නදන මේ අමුද රසේ සමගේ හදට කාවැදේ පැන පැන කවි කියලා මෙතන අප හැම ඇත දීනතේ අභිමානය ගම්මානෙට කුසුමන් ලෙස දීපිදේ එක මඩුවෙන් මම යන්නෙමි ඔබ හැමතෙම නැවතේ දුරුකර මුනගම් පුරයේ දුරු කරමින් අඳුර ගනේ මෙවැනි දෙයක් ඔබ අසලදී කෙරුණු දින ආශා මගේ නැගණිය සම මෙමාගේ පණ ඉටිවන කීවේ සංසාරෙන් ලැබෙන පින ආචා පුබුදුනි මගේ රත්තරන් කඳ කවි අසනවා ග්‍රීසියේ සිට තුටින් හොඳ ඔබ අද මෙතන නැහැ අප මක් කරන්නද මිනි අදින තිපිනි මුව රත්තරන් කඳ අභිමානයෙන් හොරනට විත් කවිරෑන පෙන්වා තිබෙනු ඇත අදලෙන් ගතු මූණ හැමදෙම සුබදෙයි සිතනෙමි කවින යලි දිනයකට අපි හමු වෙන්නට ඕන වරේදක් වුණානම් වෙනුමැන අපට සමා ඔබ හැම දෙනට තුති දෙන්නෙමි සිරස නමා මේ මොහොතදී සුළු මොහොතක් දමලා කොමා මේ කවි මඩුව දැන් මෙතනින් කරවීමා එනිසා වැඩි දෙනෙක් මෙතනින් පිට වූයේ ඒ හැම දෙනා පිට සිට කවි ඇසුවාවේ කෙල්ලේ පැමිණෙන්න දැන් මෙතනට වූයේ සියලු දෙනාගේම විරිඳු ලෝකයට මම කොහොමත්ම ආධුනිකයි ඒ වගේම රබානත් තාමත් පුරුදු වෙනවා ආශා කිවිඳිය හදිසියෙන් මට දුන්න අවස්ථාවට ඇයට ප්‍රණාමය ඉතින් වැරදි ඇතොත් කවි කිවිඳියනි මට සමා වෙන්න
විරිඳු සුරල් හඬවන්නම් මේ මහා කවි පිරිවර මැද විරිඳු සුරල් හඬවන්නම් මහා කවි පිරිවර මැද When the
එන්නේ මේ මෙතනදී හද මනාව දැන් ගමන් ආදරේ හිතෙනවා කවිරේ කගේ හිනාව දැන් ගමන් ආදරේ හිතෙනවා කවිරේ කගේ හිනාව පදවැල් ගෙන දෙයිනි රේ කුරු කවි ගමය රැක්කේ ඉතාලියට එන්නට මට වීසා දෙන්නේ අක්කේ ඉතාලියට එන්නට මට වීසා දෙන්නේ අක්කේ මේ මයි ඔබ සමනල උවේ කොත කොත කවි කිරිඳෝ මම වන්නේ මේ කලුතර පුර හැඩය දෙවන සුමුදෝ මේ සුන්දර පැතුමක් සිලිට ඇති නමුදෝ මගේ රංගනේ ඔබටත් පිටයි නිති කඳේ සුරිඳෝ මගේ රංගනේ ඔබටත් පිටයි නිති කඳේ සුරිඳෝ කැමරා කරනේ හරියට කෙරුවානේ අද දිනේ ඔබටත් මගේ පැතුම් දෙනෙමින් අයියේ කවිවනේ සුන්දර පැතුමන් ගෙන දෙන අද නිරතුරුන් ඉපිල යතේ කැමරා කෙරුනේ දෙන්නට මේ මගේ තුති හරය වෙති කැමරා කෙරුනේ දෙන්නට මේ මගේ තුති හරය වෙති අමතකෙන් කුවේ නැත මට සවුන් කරන ඔබව ලෙස පැතුමන් දෙන්නෙමි සීකරනෙමි ඔබව සමට යසෙන්නට නැත අද දින මගේ රස කාල සවුන් අයියේ පලඳන් නිමි ඔබට කවි මාල සවුන් අයියේ පලඳන් නිමි ඔබට කවි මාල සුන්දර පැති දුන්නේ ලැබ මම සරසවි වරණයේ කිරිඳුමා පුමොය සමටම හිමිති සරණ සරණයේ කිරිඳුමා පුමොය සමටම හිමිති සරණ සරණයේ එනම් යලි දිනයක යලි විරිඳු රසෙන් වෙමු කොහමෝ සින්දුම් කෝටියක් දෙවියෝ පිටයි මම ගනිමි සමු සින්දුම් කෝටියක් දෙවියෝ පිටයි අපි ගනිමු සමු දියලේ පෙන්නවා ප්‍රබානේ ඇති සුමියුරු තාලේ දින දින බැඳේවා සරසවියගේ ආලේ පළඳ මිද පළතම කවියා සිරිමාලේ ඉන්නා කිවිදියකි රදෙමින් ඉතාලියේ අයගේ පැතුම ගෙන දෙන්නට ලැබූ පැයේ ඇය හට ඉඩ අසර මෙතනදී ලැබීතියේ සහයක් වේලියාසා සිට ගිරීසියේ
ඉඩ
මත සමුගත යුතුමය දැන්නම් පසු වෙදින් ඇවිත් තව කවි කියවන්නම් මේ හැම දෙනා එක්කලා රසවත් වෙන්නම් තුති දෙන්නටම මම දැන් සමු අරගන්නම් ලයනල් හටත් කියනට බොහෝ කනුණු තියෙත් එමිදිරියට පදකට වී නොවේති බියෙත් කවියන් සිටින බව දන්නවා ඉහළ දැහෙත් ඉන්දර කීව මම කවිනම් ඉතාලියෙත් එකක් කියන්න අද කවි මනුරේ තුටු කර මගේ දැස බින්දේ හදට නිහිරති ලැබෙන ඉන්පාස කිවිදෙකෝ තමන් කවි කෙතර පුල මම ආස කවියක් කීවාට මහත් පියදාස අමතමේ හසින් සරසවිගේ දාසියේ සුකිරි දමුවා පෙනි පැණි පිරුණු දීසියේ ඔබ හට සෙනෙමේ හැම දෙනම දීතියේ මොනවා කරනවද එන්නතුව ග්‍රීසියේ ඔබ කවි සාහිත රද ඇද ලෝකේම පැතිරිලා හොරණනි කවි මඩුව අද ගියා ඉතිරිලා එයගම් තුන්ව ආසට උනිය මැතිරිලා මම හඳුනනවා දරුම පිරියටි කිරිලා හරියට නැගෙන තම සෙනෙහස
කවි කිව්වා බලමු හැම වැඩ දාලා යන්නට තව තවත් කවියෙන් රඟපාලා පොඩ්ඩක් සැනසෙමුද තේ තුණ්ඩක් බීලා කරුණක් පියමි ආදරයෙන් ඔයාලට අපි මේ රැඳෙන්නේ මොයේ දිනේ සිට කවිකම සුරත මෙහි රැඳෙමින් අගේ කොට බක්කමු එක් වෙලා අපි දෙක හමාරට කාලය තිබෙයි දැන් මෙතනදී මෙලෙහි කොට වැඩි වැඩ නම දමමි නම්ගෙන ඔයා